ජේසුස් වහන්සේගේ ශුද්ධ රුධිරයේ බල මහිමය ඇති ආඥාව ජේසුස් සමිඳුනි, ඔබගේ බල මහිමේ විශ්වාස කරමින් මම මේ මොහොතේ සිට මාගේත් මාගේ පවුලේ සැමගේත් හිසේ සිට දෙපතුල දක්වා ඔබ වහන්සේගේ ශුද්ධ රුධිරයේ ආරක්ෂාවට යටහත් කර ගනිමි. එමගින් මාගේත් මාගේ පවුලේ සැමගේත් පරිපූර්ණ ආරක්ෂාව සනාථ කර ගනිමි. ජේසු සමිඳුනි, අද දින නපුරින්, පවින්, පවට ලැදිකමින්, සාතන්ගේ පහර හා රැවටිලි වලින්, අඳුරට ඇති බියෙන්, අසනීපයෙන්, රෝග පීඩා වලින්, සැකයෙන්, කෝපයෙන්, සියලු අවහිර බාධා වලින් ඔබ හා ඔබගේ දේව රාජ්‍යයට අයත් නොවන සියලු පාපී දෙයින් මා මුදාගත මැනවි. ඒ හෙයින් නිවැරදි දේ කිරීම සාධාරණ කොටගෙන ඔබ වහන්සේගේ මහිමයෙන් අද දින මම ඔබට ප්‍රශංසා කරමි. ජේසුනි, මම ඔබට ස්තුති කරමි. ජේසුනි, මම ඔබට පසසමි. මට සියල්ල ඇති සැටියෙන් පෙන්වා දෙන, මාගේ ඉලක්කය කරා ළඟා වන මාර්ගය පෙන්වන, මට සිදු වූ වරද අමතක කර දමා කමා වීමේ දිව්‍ය වරප්‍රසාදය ලබා දෙන, සෑම තැනදීම මා තුළ මාගේ ජීවය වන ශුද්ධාත්මයාණනි, මම මේ කෙටි දෙබසින් ඔබ වහන්සේට සියල්ල සඳහා තුති දීමට කැමැත්තෙමි. අධ්‍යාත්ම ආශාව කොතෙක් ඉහළ වුවද කිසිදා ඔබෙන් ඉවත්ව නොසිටීමට කැමැත්තෙමි. ස්ථිර ලෙස ප්‍රත්‍යක්ෂ කරමි. ඔබ දිව්‍ය හෘදයේ සනාථ මහිමය තුළ මම මාගේ ආදරය දිනූ අය සමග වාසය කරන්නට කැමැත්තෙමි. ශුද්ධාත්මයාණනි, මා හා මාගේ ආදරය දිනූ අය කෙරෙහි ඔබ දක්වන කරුණාවට ස්තුති වේවා. ආමේන්..